කරන්න පටන් ගත් වෙල ඉඳන් නෑනේ මුට කිසි ලිමිට් එකක්. ටික වෙලාවකින් ඌ මල කඳක් බොන එක දන්නේ නැති උන් සාපයක්. අපිට හිටියනේ පරම්පරාවක් හැමදම හවසට බීලා ජරාවක්. ගෙදරට ඇවිදින් හානව කුඹුරක් ගෑනිට ළමයට දෙනවා වදයක්. පර්ස් එකේ සතයක් නෑනේ ඉතිරියක් හිටිය එවුන් නම් වද වෙල භාගයක්. සමහරු ඉන්නව ඩේලි භාගයක් බීලා තියෙනවා වුරුදු ගානක්. සුවර් ඉතින් නෑ ඌට අක්මාවක් බේබද උනුයි රටට සාපයක්. අලුත් කොල්ලෝ නම් ටිකක් වෙනස් බං හුඟක් එවුන් දැන් සෝෂල් ඩ්‍රින්කින්. ඉඳලා හිටලා ඉන්නව හරකෙන් බීලා වරුවක් හානව දවසක්. දියුණුයි කියන බටහිර රටවල් වැසියෝ දානව ඩේලි ඩ්‍රින්ක් එකක්. ආයුෂ බැලුවම 90 100ක් මැජික් නෙවෙයි බං සෝෂල් ඩ්‍රින්කින්. ඩේලි ගසන එක මෝඩකමක් බං ෆ්‍රීක්වන්සි එක ලිමිට් කරපන් සතියට පාරක් හොඳටම ඇති බං. හැබැයි බීලා කාලා සින්දුව කියපන්. අවුලක් නැතුවම බොන්නට පුළුවන් සේෆ් ලෙවල් එක ඔන්න අහගනින්. ගල් බොනවා නම් සතියට පාරක් උපරිම ප්‍රමාණය ගලෙන් භාගයක්. ස්ට්‍රෝං බියර් නම් දෙකකට වැඩියෙන් ලාගර් බියර් නම් හයකට වැඩියෙන්. බොන්න බෑ මචං සතියක් ඇතුලෙන් ලෙවල් පන්නලා බිව්වොත් වැඩියෙන් ලිවර් එකට ඇති ආසාව අරගනින්. බොන උන් බීපන් නැති උන් හිටපන් මට නෑ වැඩක් මට නෑ වැඩක්. එන්ජොයි කරපන් ලිමිට් එන ගනින්. එක නෑ කමක් එක නෑ කමක් ළඟ ළඟ නැව්වම කරටිය කැඩුනම ඔක නෑ සැපක් ඔක නෑ සැපක්. බොන එක දන්නේ නැති උන් සාපයක්.